ක්ලියර් ඇලයිනර්ස් කියන්නේ දන්ත විකෘති පිහිටීම් නිවැරදි කිරීම සඳහා නවීන තාක්ෂණය පාවිච්චි කරමින් නිමවනු උපාංග මාලාවක් කියලා කියන්න පුළුවන්. මේ උපාංග යම්කිසි රෝගියෙක් හෝ පුද්ගලයෙක් වෙනුවෙන්ම තැනූ පාරදෘශ්‍ය එහා මෙහා පෙනෙන දත් මත පළඳින තුනී ප්ලාස්ටික් ආවරණ මාලාවක් කියලා කියන්න පුළුවන්. පාරදෘශ්‍ය සොෆ්ට් එහෙම නැත්නම් නම්‍යශීලී මේ විදිය ට්‍රේස් තමා රෝගියාට ලැබෙන්නේ ක්ලියර් ඇලයිනර්ස් විදිහට. මේ ප්‍රතිකාරය නවීන තාක්ෂණය හා මුසු වෙලා ත්‍රිමාන සැලසුම්කරණය සමගයි සිද්ධ වෙන්නේ. ඒක නිසා රෝගියාට අපිට පෙන්වන්න පුළුවන් ප්‍රතිකාරය පටන් ගන්නත් කලින් ප්‍රතිකාරය කොහොමද සිද්ධ වෙන්නේ, කොච්චර කල් යනවද, කොයි විදිහට වෙනස් වීමකට ලක් වෙලා අවසානයේ අපි රෝගියාව මෙන්න මේ තත්ත්වයට තමයි ගේන්නේ. එහෙම නැත්නම් මේ දත්වල වෙනස් වීම මෙන්න මේ මට්ටමට තමයි මේක සිද්ධ වෙන්නේ කියලා මේ නවීන තාක්ෂණය නිසා අපිට ප්‍රතිකාරය පටන් ගන්නත් කලින් පෙන්වන්න පුළුවන්.